ඉස්සර වගේ මිනිස්සු වැඩි ආශ්‍රය කරන්නේ නැත්තේ? එහෙම වෙන්නත් හේතුවක් තිබුණා. කවුරු හරි මගේ ළඟින් ඉන්න ඕන හැම මොහොතකම මම හිටියේ තනියම නිසා. මට දැන් වෙනදටත් වඩා තනිකම හුරු වුණ නිසා. මේ වෙලාවෙත් මගේ හිතට ලොකු තනිකමක් දැනෙනවා. මටත් ගොඩක් දුක හිතෙනවා. ඒ හැම දෙයක්ම තනිකම පාළුව නැති වෙන්න බොරුවට හිනා වෙන්න හේතු වෙනවා. හැබැයි ඇත්තටම මට දැන් ඕනේ ඔළුව ටිකක් නිදහස් වෙනකන් මාව අහන් ඉන්න පුළුවන් කෙනෙක්. මනුස්සයෙක් තනි වුණාම ට්‍රක පනින කතාව ඇත්ත. හැබැයි එහෙම කියලා මගෙන් අද වෙනකන් කාටවත් හානියක් වෙලා නෑ. මම ඒක දරන් ඉන්නවා. ඕනෙම මිනිහෙක්ට එක වෙලාවකදී දැනෙනවා මට මම විතරයි කියලා. අන්න එතනින් පස්සේ තමයි ඒ මනුස්සයා ජීවිතේ හරියටම තේරුම් ගන්නෙ. ඕනෙම වෙලාවක ප්‍රතික්ෂේප වීම කියන එක ඉඟියකින් හරි දැනුනොත් ඔවුන්ට නියාඩව සමුදෙන්න. මිනිස්සුන්ට ඇබ්බැහි වෙන්න එපා. ඇබ්බැහි.